සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝම. අද ඔයාලට මම වීඩියෝ එක විදියට ගෙනාවේ ඔයාලා thumbnail එකේ දැක්කා වගේ මේ දවස්වල ගොඩාක් trending topic එකක් වෙන Midjourney එකෙන් AI image එකක් generate කරන්නේ කොහොමද කියන වීඩියෝ එක. Midjourney platform එක ගැන ගත්තොත් මේක individual researchers ලා කීප දෙනෙක් එකතු වෙලා create කරපු bot කෙනෙක්. එතකොට මේකට අපිට join වෙන්න තියෙන්නේ Discord chat එකක් කරහා. මේකෙදි සම්පූර්ණ process එක තමයි මේකේ අපේ image එකක් අරගෙන ඒකට අදාළව ගොඩාක් creative AI වලින් generate කරපු ඔයාලා Facebook, TikTok මේ වගේ social media වල Instagram මේ වගේ social media platforms වල ඔයාලා ගොඩාක් ඒ වගේ generate කරපු images දැකලා ඇති. ඒ වගේ ගොඩාක් ලස්සන image එකක් අපිට අපේ අදහස් අරගෙන අපිට අවශ්‍ය විදිහට generate කරලා දෙන එක තමයි මේ bot ගෙන් කරන්නේ. එහෙමනම් අපි වීඩියෝ එකට ගිහින් බලමු. මුලින්ම අපි මේකට කරන්න තියෙන්නේ අපිට මේ chat එකට image එකක් upload කරන්න. ඊට පස්සේ අපි මේකට command එකක් දෙනවා. keywords එක්ක keywords වලින් අපි දෙනවා මේ විදිහට අපිට අවශ්‍යයි කියන එක අපි keywords හරහා දෙනවා. දීලා ඊට පස්සේ අපි enter කරාම අපිට අවශ්‍ය විදිහට අපි දීපු keywords වලට අනුකූලව අපිට ලස්සන creative AI art එකක් අපිට generate කරලා දෙනවා. එහෙනම් වීඩියෝ එකේ දිගටම රැඳිලා ඉන්න. මොකද ටිකක් ලොකු ටිකක් වෙනස් process එකක් මේ image එක generate කරගන්න process එකේ තියෙනවා. මේක චුට්ටක් හරි වැරදුනොත් ඔයාලට image එක generate කරගන්න බැරුව යනවා. එහෙමනම් අපි වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද හරියටම මේක කරගන්නේ කියලා. මේ වගේ interesting videos බලන්න කැමති නම් යන්න YouTube එකට type කරන්න DESH LK කියලා. ඔයාලට මුලින්ම පෙන්වන channel එක subscribe කරලා මගේ videos ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම මේ වගේ videos මම TikTok එකේ සහ Facebook එකෙත් ගේනවා. ඒ වගේත් මාව follow කරන්න අමතක කරන්න එපා. මුලින්ම ඔයාලා කරන්න ඕනේ මේ වගේ Play Store එකට ගිහින් Discord කියලා app එකක් තියෙනවා. ඒක download කරගන්න ඕනේ. මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් MB 78ක් වගේ තියෙනවා. ඊට පස්සේ මම මේ විදිහට app එක open කරගන්නවා. මුලින්ම ඔයාලා මේ app එකේ register වෙන්න ඕනේ. සමහර කට්ටියගේ නම් මේකේ accounts ඇති. එහෙම වුණොත් එයාට login වෙන්න පුළුවන්. ඔයාලා අලුතෙන්ම නම් මේ app එකට එන්නේ. ඔයාලා අනිවාර්යෙන් email එකෙන් හරි phone එකෙන් හරි register වෙන්න ඕනේ. මම email එකෙන් register වෙනවා. ඊට පස්සේ මේ විදිහට username එක select කරන්න තියෙනවා. ඊට පස්සේ ඔයාලට කැමති password එක මෙතෙන් දාන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ඔයාලගේ birthday එක select කරන්න එනවා. ඔයාලට ඇත්තම විස්තර දාන්නත් පුළුවන් නැත්නම් බොරු විස්තර වුණත් දාන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. මොකද මේක community app එකක්. ඊට පස්සේ ඔයාලට මේ විදිහට verification කරන්න එකක් එනවා. මේ විදිහට උඩ කියලා තියෙන pictures ටික select කරන්න තියෙන්නේ. ඊට පස්සේ මේ විදිහට ඔයාලට avatar එකක් select කරන්න එනවා. ඔයාලට skip කරන්නත් පුළුවන්. මම මේක account එකක් හදන විදිහට මේක realම details දාලා මම enter වෙනවා. ඊට පස්සේ අපි මේ Discord කියන එකේ account එකක් හදාගෙන ඉවරයි.
ඊට පස්සේ අපි යන්න ඕනේ ඔයාලගේ Chrome හෝ මොකක් හරි ඔයාලගේ තියෙන browser එකකට යන්න ඕනේ. ගිහින් ඔයාලා meet කියලා ගහපු ගමන් මේ දවස්වල ගොඩක් trending topic එකක් හින්දා උඩටම පෙන්නනවා. ඊට පස්සේ මේ විදිහට open කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මේ විදිහට පෙන්නනවා. ඒකේ interface එක. ඔයාලා මෙතනින් දෙන්න ඕනේ join the beta කියන එක. ඊට පස්සේ මේ විදිහට ඔයාලා Discord app එකෙන් open වෙනවා. ඊට පස්සේ මෙතනින් accept කරලා ඊට පස්සේ ආපහු verification එකක් කරන්න එනවා. මේ විදිහට වෙරිෆයි වුණාට පස්සේ මේ Discord කියන chat එකට අපිව enter වෙනවා. Midjourney එකේ chat එකට අපි enter වෙනවා. ඊට පස්සේ ඔයාලට මෙතනින් select කරන්න තියෙනවා group එකක්. මෙතන ඔයාලට පෙන්නලා තියෙන ඕන එකකට යන්න පුළුවන්. ඒනකොට මම කියන්නේ ඔයාලා මේ newcomer කියන එකට යනවා නම් හොඳයි. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ එක එක රටවල වල එක එක කට්ටිය මේකට pictures generate කරගන්නවා. ගොඩක් busy chat එකක් යන්නේ. මේ bot කෙනෙක් ඔයාලා Telegram bot ලා වගේ use කරනවා නම් Telegram bot කෙනෙක් වගේ use කරනවා නම් ඔයාලා දන්නවා ඇති bot කෙනෙක් bot chat එකක් කොහොමද යන්නේ කියලා commands වලින් තමයි යන්නේ. මුලින්ම ඔයාලා මේ විදිහට ඔයාලගේ gallery එකකින් තෝරලා ඔයාලගේ කැමති image එකක් enter කරන්න තියෙන්නේ. ඔයාලට generate කරගන්න ඕනේ image එක. ඊට පස්සේ මේක send කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා මේ image එකේ URL එක ගන්න ඕනේ. මේ image එක open කරගෙන ඔයාලා මේක tap කරගෙන ඉද්දි ඔයාලට option list එකක් එනවා. ඒ විදිහටත් ඔයාලට link එක ගන්න පුළුවන් පල්ලෙහා තියෙනවා. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේ විදිහට share link එක copy link නැත්නම් share button එක ඔබලා මේ විදිහට WhatsApp එකෙන් open කරගන්න එක. එතකොට ඔයාලා කැමති chat එකක් select කරලා send කරන්න අවශ්‍ය නැහැ. ඔයාලට මේකේ link එක ගන්න පුළුවන්. මේ විදිහට link එක copy කරගන්න ඕනේ. ඊට පස්සේ මම මෙතන ආපහු back වෙනවා Discord chat එකට. මෙතන chat box එක open කරගන්නවා. මෙතන මුලින්ම ඔයාලා command එකක් type කරගන්න ඕනේ. මෙතන මේ slash එක type කරගන්නවා. ඊට පස්සේ imagine කියන command එක තමයි දෙන්න ඕනේ. මේ විදිහට ගහපු ගමන් පෙන්නනවා imagine prompt කියලා. ඊට පස්සේ මෙතනින් ඔයාලගේ අර copy කරගත්ත image එකේ link එක paste කරන්න ඕනේ. ඊට පස්සේ ස්පේස් එකක් තියලා ඔයාලට ජෙනරේට් කරගන්න ඕනේ ඉමේජ් එකේ කීවර්ඩ්ස් ටික එන්ටර් කරන්න ඕනේ. ඔයාලට කැමති කීවර්ඩ් එකක් එන්ටර් කරන්න පුළුවන්. මම එන්ටර් කරනවා 3D cartoon. ඊට පස්සේ cute boy කියලා එන්ටර් කරනවා. smart smile
gentleman ඒ වගේ keywords කීපයක් enter කරනවා. ඊට පස්සේ මෙතන ස්පේස් එකක් තියලා පොඩි කෝඩ් එකක් ටයිප් කරන්න තියෙනවා. ඩෑෂ් 2යි v ස්පේස් 4 ඊට පස්සේ ස්පේස් එකක් තියලා ආයෙත් ඩෑෂ් 2යි a r ස්පේස් එකක් තියලා 2 ඩොට් දෙක තියලා 3 ඊට පස්සේ මේක සෙන්ඩ් කරගන්න ඕනේ. සමහර කට්ටියගේ මේක එකපාරින්ම ජෙනරේට් වෙන්නේ නැහැ. මේකේ ඇක්සෙප්ට් කරන්න එකක් එනවා. ඒක ඇක්සෙප්ට් කළා එතකොට ඔයාලට තියෙන්නේ මේක ඇක්සෙප්ට් කරලා ආයේ අර ටයිප් කරපු ටිකම ටයිප් කරන්න ඕනේ. කලින් කීවර්ඩ්ස්ම නැතත් ප්‍රශ්නයක් නැහැ. ඔයාලට කැමති කීවර්ඩ්ස් ටිකක් ආයෙ පාරක් ටයිප් කරලා දාන්න තියෙන්නේ. අනිවාර්යෙන් හරියටම කෝඩ් එක ටයිප් කරන්න. මේ අවසානට ටයිප් කරන කෝඩ් එකත් කොටසත් අනිවාර්යෙන් හරියටම ස්පේසස් තියලා හරියටම ටයිප් කරන්න. මම මේ වීඩියෝ එකේ දාන්නම් යටින්. ඒක හරියටම බලලා හරියටම ටයිප් කරන්න. වීඩියෝ එක පෝස්ට් කරගෙන උනා ටයිප් කරන්න පුළුවන් ඔයාලට. ඊට පස්සේ ඔයාලා ටික වෙලාවක් යද්දී බලා ගන්න පුළුවන් මේ විදිහට ඔයාලගේ ඉමේජස් සෙට් එක ජෙනරේට් වුණා. මෙතන ඔයාලට ඉමේජස් එකින් එක උනත් ගන්න පුළුවන් තනි ඉමේජස් විදිහට. ගොඩක් ක්‍රියේටිව් විදිහට ටිකක් වෙනස් විදිහට ජෙනරේට් වුණා. මේ වගේ ගොඩාක් කාටුනයිස් ඇප් තියෙනවා. හැබැයි මේ තරම් ක්වොලිටියට මේ තරම් මේ විදිහට
ජෙනරේට් වෙන්නේ නැහැ. ඊට පස්සේ මම මේ ඉමේජ් එකම තව කීවර්ඩ් වගේක් වෙනස් කරලා ටිකක් එන්ටර් කරලා බලනවා මේක. කොහොමද ජෙනරේට් වෙන්නේ කියලා. මෙතන ඔයාලට එකින් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕන නම් ඔයාලා කරන්න ඕනේ. මෙතන මේ පෙන්නනවා U1, U2, U3, U4 කියලා තියෙනවා. එතනට පස්සේ තියෙනවා රිෆ්‍රෙෂ් මාක් එකක් වගේ එකක්. ඒක ක්ලික් කරන්න තියෙන්නේ සිලෙක්ට් කරලා. ගොඩක් බිසි ප්ලට්ෆෝර්ම් එකක්. ගොඩ ලෝකේ ගොඩක් කට්ටිය මේකෙන් ජෙනරේට් කරනවා එකම වෙලාවේ. ලක්ෂයක් විතර එකපාර ලොග් වෙලා රික්වෙස්ට් කරනවා. ඒකින්ද තූටි වෙලාවක් යයි. මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් මම අර ඉස්සලා රික්වෙස්ට් කරපු ඉමේජස් වෙන වෙනම පෙන්නවා. එතකොට මම වෙනත් ඉමේජ් එකක් එන්ටර් කරා. ඒක මම කෝඩ් එක ටයිප් කරලා ඒකත් රික්වෙස්ට් කරනවා. මේ විදිහට බලා ගන්න පුළුවන් මම අර එන්ටර් කරපු බොඩි බිල්ඩර් ඇන්ග්‍රි ඒ වගේ කීවර්ඩ්ස් වලට අදාළව මේ විදිහට ඉමේජ් එකක් ජෙනරේට් කරලා දුන්නා. ඔයාලත් එහෙනම් try කරලා බලන්න. ගොඩක් ඉන්ටරෙස්ටිං වැඩක් වෙයි. ඊට පස්සේ මම එන්ටර් කළා තවත් කීවර්ඩ් වගේක් එක්ක වෙනත් ඉමේජ් එකක්. ඒකත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට.